ඔයාලා මේක තුලා ඉන්නේ මගේ ඉන්ට්‍රෝ වීඩියෝ එක හදුවේ කොහොමද කියලා කියලා දෙන ටියුටෝරියල් එකක් එක්ක. ඉතින් ගිය සති මම මෙන්න මේ ස්ලයිඩ් එක තමයි කොහොමද හැදුවේ කියලා කියලා දුන්නේ. ඉතින් අද මම ලෑස්ති වෙන්නේ කොහොමද මම මෙන්න මේ ස්ලයිඩ් එක හැදුවේ කියලා දෙන්න. හරි මම සුපුරුදු විදිහටම අලුත් ස්ලයිඩ් එකක් අරගෙන ඒකේ තියෙන ටෙක්ස්ට් බොක්ස් අයින් කරලා මගේ වෙක්ටර් එක පේස්ට් කර ගන්නවා. මම වෙක්ටර්ස් ගත්ත හැටි මගේ පළවෙනි වීඩියෝ එකේ තියෙනවා. ඉතින් ඒක ගිහින් බලන්න. ඒකන වෙනම දෙයක් කරන්න තියෙනවා. ඩිසයින් වලට ගිහිල්ලා බෑග්ග්‍රවුන්ඩ් කලර් එක චේන්ජ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම යන්නේ අර ෂේප් එක දාගන්න subscribe කියලා වල දැක්ක. ඉතින් ඒකට මම යන්නේ insert ගිහිල්ලා objects වලට. ඉතින් ඒකේ මට ඕන shapes තියෙනවා. ඉතින් මම ඒවා ටික අරගෙන insert කරගන්නවා මගේ slide එකට. format වලින් මම ඒ වගේ shape fill එක color එක වෙනස් කරගන්නවා මට ඕන විදිහට. මම අර පුංචි හිස් වගේ එක copy paste කරගන්නවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට ඒක place කරගන්නවා. මම දැන් යන්නේ type කරන්න. ඉතින් මම ඒකට shape එක click කරලා type කරන්න පටන් ගන්නවා. අකුරු ටික පේන්නේ නැහැ. ඉතින් මම ඒක ලොකු කරලා ඒකේ font style මාරු කරන්න home එකට යනවා. දැන් අපිට තියෙන මේවට අදාළ animations ටික දාන්න. අදාළ shape එක click කරලා තමයි animation එක දෙන්නේ. ඉතින් මම මේ උඩ පේන shapes තුනටම දෙන්නේ wipe එක effect option යටතේ මම ඒකට left පැත්තේ දාගෙන කියලා තමයි දෙන්නේ. මම අර පොඩි e-his වගේ තියෙන ඒවට වෙනම ඇනිමේෂන් එකක් දෙනවා emphasis එකක්. ඒකට මම add animation ගිහින් pulse දෙනවා. මම අපේ ළමයාට තව ඇනිමේෂන් එකක් දෙනවා. ඊට පස්සේ තියෙන ඇනිමේෂන් එක එන්න ඕන අනුපිළිවෙලට with previous after previous හදා ගන්න එක. හරි. එතකොට මෙන්න මේ විදිහට තමයි අපේ ඇනිමේෂන් එක එන්නේ. ඉතින් මේක නෙමෙයි අන්තිම ඇනිමේෂන් එක. මොකද අපිට තව තියෙනවා ඔඩියෝ දාන්න, එතකොට transient effect දාන්න, ඊට පස්සේ එක්ස්පෝර්ට් කරන්න වීඩියෝ එකක් විදියට. ඉතින් ඒ ඔක්කොමත් එක්ක අපි අන්තිම වීඩියෝ එකෙන් හම්බෙමු. මතක ඇතුව channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න.